You're warmly welcome to Saman Yapa YouTube channel. This is your favorite program, දවසකට වතාවක් කතාවට රටාවක්. අද දවසේ පාඩමින් මම ඔයාලට කියලා දෙන්නේ මෙන්න මේ වගේ දේවල්. බැලු බැල්මට මේක අලුත් වගේ පේන්නේ. බැලු බැල්මට එයා අහිංසකයි වගේ පේන්නේ. බැලු බැල්මට ඒක අමාරුයි වගේ පේන්නේ. බැලු බැල්මට එයා පොහොසත් වගේ පේන්නේ. බැලු බැල්මට ඇය ආඩම්බරයි වගේ පේන්නේ. නමුත් එයා ඇත්තටම හරි නිහතමානී. මෙන්න මේ වගේ දේවල් අපිට එදිනදා කතා බහේදී කියන්න සිද්ධ වෙනවා. ඉතින් මේක ඔයා පිළිගන්නවා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝව මුල ඉඳන් අවසානයේ දක්වා නරඹන්න ඕනේ. හොඳින් ශ්‍රවණය කරන්න ඕනේ. එතකොටයි ඔයාට මේ සියල්ල හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙන්නේ. ඒ වගේම ඔයා මගේ ඔන්ලයින් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න කැමති නම් නේවාසික පුහුණු කඳවුරකට සම්බන්ධ වෙන්න කැමති නම් අනිවාර්යයෙන්ම වීඩියෝව අවසානයේදී සමන් දෙන්න අමතක කරන්න එපා. බැලු බැල්මට ඒක අලුත් වගේ පේන්නේ. අපි මෙතනදී පාවිච්චි කරන ෆ්‍රේස් එක තමයි at first sight. at first sight. අපිට මේ sight කියන පදයේ වෙනුවට glance කියලා යොදා ගන්නත් පුළුවන්. at first sight or else you can say at first glance. ඒ වගේම මේ FIRST first කියලා උච්චාරණය කරන්න එපා. වඩාත් නිවැරදි උච්චාරණය තමයි first. ටිකක් ඇදලා කියන්න. හැම මොහොතකම මේ වචනේ එහෙමයි පාවිච්චි කරන්න ඕනේ. at first. C කියන ක්‍රියාපදයේ SEEC පෙනෙනවා. එතකොට sight එක කියන්නේ දෘෂ්ටිය, පෙනීම කියන අර්ථයකින් දෙන නාම පදයක්. බැලු බැල්මට ඒක අලුත් වගේ පේන්නේ. අපි මේ අදහස කියන්නේ කොහොමද? It looks new. ඒක අලුත් වගේ පේන්නේ. At first sight. බැලු බැල්මට. Or else you can say at first glance. It looks new at first sight. It looks new at first sight. බැලු බැල්මට ඒක අලුත් වගේ පේන්නේ. බැලු බැල්මට ඒක පරණයි වගේ පේන්නේ. It looks old at first sight. It looks old at first glance. බැලු බැල්මට ඒක පරණයි වගේ පේන්නේ. It looks old at first sight. බැලු බැල්මට එයා අහිංසකයි වගේ පේන්නේ. බැලු බැල්මට එයා අහිංසකයි වගේ පේන්නේ. එයා he or she looks innocent. looks innocent. අහිංසකයි වගේ පේන්නේ. At first sight. Or else you can say at first glance. At first glance. She looks innocent at first glance. She looks innocent at first sight. බැලු බැල්මට එයා අහිංසකයි වගේ පේන්නේ. බැලු බැල්මට ඒක අමාරුයි වගේ පේන්නේ. අමාරුයි දුෂ්කරයි කියන්න අපි පාවිච්චි කරන වචන දෙකක් difficult එහෙම නැත්නම් hard කියන වචන දෙක. It looks difficult at first sight. It looks difficult at first sight. බැලු බැල්මට ඒක අමාරුයි වගේ පේන්නේ. බැලු බැල්මට එයා ආඩම්බරයි වගේ පේන්නේ. බැලු බැල්මට එයා ආඩම්බරයි වගේ පේන්නේ. නමුත් එයා ඇත්තටම නිහතමානී. He looks proud. Or else you can say she looks proud. එයා ආඩම්බරයි වගේ. At first sight. She looks proud at first sight. But she is really humble. නමුත් එයා ඇත්තටම නිහතමානී. නාම විශේෂණ පදයකට පෙර really යෙදීමෙන් එය අවධාරණය කිරීම පිණිස යොදා ගන්න පුළුවන්. humble නිහතමානී. ඇත්තටම නිහතමානී. අන්න ඒ අර්ථය ගන්න. ඇත්තටම කරුණාවන්තයි. ඇත්තටම හොඳයි. අන්න එවැනි අදහස් ගැනීම සඳහා අපිට really නාම විශේෂණයට ඉදිරියෙන් යොදා ගන්න පුළුවන්. She looks proud at first sight. She looks proud at first sight. බැලු බැලමට එයා ආඩම්බරයි වගේ පේන්නේ. But she is really humble. නමුත් ඇය ඇත්තටම නිහතමානී. She looks proud at first sight. But she is really humble. නමුත් ඇය ඇත්තටම නිහතමානී. බැලු බැලමට මම හිතුවේ ඔයා ආඩම්බරයි කියලා. ඔන්න අතීත සිද්ධියක් ගැන කියනවා. බැලු බැලමට මම හිතුවේ ඔයා ආඩම්බරයි කියලා. ඒ වෙලාවේ මං එහෙම තමයි හිතුවේ. ඒ අර්ථයෙන් තියෙන්නේ. මෙන්න බලන්න අපිට කතා බහේදී අවශ්‍ය නම් මේ at first sight එහෙම නැත්නම් at first glance කියන ෆ්‍රේස් එක බැලු බැල්මට කියන අර්ථය ගෙන දෙන at first sight එහෙම නැත්නම්
at first glance කියන phrase එක අපිට වාක්‍ය මුලට යොදා ගන්න පුළුවන්. හරියට මේ විදිහට. At first sight I thought that you were proud. අපිට මේ that කියන පදයේ ඇතිව හෝ නැතිව කියන්න පුළුවන්. මේ සම්බන්ධක පදයේ ඇතිව හෝ නැතිව වාක්‍ය කියන්න පුළුවන්. අර්ථයට කිසිදු හානියක් සිද්ධ වෙන්නේ නැහැ. At first sight I thought that you were proud. බැලූ බැල්මට මම හිතුවේ ඔයා ආඩම්බරයි කියලා. But you are really humble. නමුත් ඔයා ඇත්තටම නිහතමානීනේ. At first sight I thought that you were proud. But you are really humble. බැලූ බැල්මට මම හිතුවේ මේ රටාව අමාරුයි කියලා. At first sight I thought that this pattern was hard. But it is really easy. නමුත් ඒක ඇත්තටම ලේසියිනේ. භාෂාව ඉගෙන ගැනීම පමණක් කිසිසේත් ප්‍රමාණවත් වෙන්නේ නැහැ. ඒ සඳහා පුහුණුව අත්‍යවශ්‍යයි කියලා මතක තියාගන්න. එතකොටයි ඔයාට හොඳින් ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඉංග්‍රීසි ඉගෙනවීම පමණක් නෙවෙයි ඉංග්‍රීසි පුහුණු කිරීමද කරන මගේ ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් නේවාසික පුහුණු කඳවුරු සඳහා ඔයා සම්බන්ධ වෙන්න කැමති නම් 071 ඔයා WhatsApp voice message එකක් දැන්ම යොමු කරන්න. ඒ වගේම වැඩි විස්තර සඳහා මෙන්න මේකට සමන් දෙන්න අමතක කරන්න එපා. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙන සිටින අයට. එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙන සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.